ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද වියල් කෝණි මැල්ලුමක රස බලමුද? ඉතින් මම ඔයාලට පෙන්නන්න මේ රස කෝණිස දාලා හදාගත්ත මැල්ලුම කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම අපි මැල්ලුම කොටා ගනිමු. මැල්ලුම කොටා ගන්න මේ වගේ සුදු ලුණු බික් දෙකකුයි ඒ වගේම චූටියට කපාගත්ත අම්මිරිස් කරල් 3-4කුයි කරපිංචා ඉති 4-5කුයි දාලා හොඳට මේ ටික තලා ගන්න ඕනේ. ඒ වගේම දැන් මේකට අවශ්‍ය කුරුබඩු ටිකත් එකතු කරගන්නවා. මුලින්ම එකතු කරගන්නේ කහ කුඩු තේ හැඳි භාගයක්. ඊළඟට අපි මේකට ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. මේ දෙකම එකතු කරලා ඔයාලට පුළුවන් මේ ටික හොඳට තලා ගන්න. මේ ගානට මේ සුදු ලුණු අම්මිරිස් කරපිංචා ටික දැල්වුවාට පස්සේ මම මේකට පොල් එකතු කරගන්නවා. පොල් එකතු කරගන්නකොට මම මේකට පොල් මේස හැඳි දෙකක් තමයි එකතු කරගන්නේ. ඊළඟට මේ ටිකත් හොඳට මේ විදිහට සම්බෝලේ හදාගන්න තලා ගන්න. දැන් මැල්ලුම සූදානම්. අපි ඊළඟට බලමු මේ වීලි කෝණි මැල්ලුම හදාගන්නේ කොහොමද කියලා. තෙල් චුට්ටක් වැඩිපුර තාච්චියකට දාගන්න. මොකද කෝණිස ටිකක් චුට්ටක් බැදෙන්න ඕන නිසා. ඒකින්ද තෙල් මේස හැඳි දෙකක් විතර දාලා අපි කපාගත්ත ලුණු ගෙඩියක් මේ විදිහට තෙල් එකට එකතු කරලා ඒ වගේම උඩුඳු පොතු කැලමිරි මේස හැන්දක් පමණ එකතු කරලා මේ ටික මේ වගේ රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. දැන් ලුණු ටික මේ වෙලාවේදී හොඳට බැදුනට පස්සේ අපි මේකට සෝදලා පීසුණු කරගත්ත කෝණිස්ස එකතු කරගන්නවා. අද මම මෙතෙන්දී එකතු කරගන්නේ කෝණිස්ස ග්‍රෑම් 50ක්. කෝණිස්ස ටික හොඳට මේ විදිහට තෙලේ බැදෙන්න දෙන්න. ඊළඟට මම මේකට එකතු කරගන්නවා අපි කලින් කොටාගත්ත මැල්ලුම. මැල්ලුමත් එකතු කරලා රසායන ලුණු ටිකකුත් එකතු කරලා මේ විදිහට ඔයාලා මැල්ලුම හදාගන්න. හරිම ලේසි. ඔන්න අපි දැන් වියලි කෝණි මැල්ලුම හදාගෙනත් ඉවරයි. දැන් මේ වෙලාවේදී මේකට දෙහි බෑ එක යුෂ මිරිකල එකතු කරලා ඔයාලට මේ වියලි කෝණිස මැල්ලුව තවත් රසවත් කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් වෙනසකටත් එක්ක මේ වියලි කෝණි මැල්ලුම හදලා බලන්න. හරිම රසයි. ඉක්මනින් හදාගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක අපිව සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම එකතු වෙලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.